Hello everyone, ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ මොබයිල් එකට අපේ කීබෝඩ් එක මවුස් එක කනෙක්ට් කරලා PC එකෙන් ගේම් ගහනවා වගේ ගේම් ගහන්න පුළුවන් අයිටම් එකක් ගැන තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ. ඉතින් මේක ගේමින් කරන අයට ගොඩක්ම වැදගත් වෙයි. ඉතින් ඕගොල්ලන්ට ෆෝන් එකෙන් ගේම් ගහන්න පුළුවන් සාමාන්‍යයෙන් අපි PC එකෙන් ගහනවා වගේ. ඉතින් අර පොඩි මේක බජට් ඩිවයිස් එකක්, බජට් අයිටම් එකක්. ඒ ලොකු ගානකට යන්න දෝ ඕගොල්ලන්ට සාමාන්‍ය අඩු ගානකට මේක අරගන්න පුළුවන්. ඉතින් අර ලොකු ගණන් වල තියෙනවා. ඉතින් ලොකු වැඩ ගැලි තියෙනවා. ඉතින් මේක අඩුවට තියෙන එකක් ඉඳ සාමාන්‍යයෙන් අපිට normal game එක ගහන්න පුළුවන්. ගේම් ප්ලේ එකක් මම normal කියන්නේ ඕගොල්ලන්ට ඒක page දැන් මම වීඩියෝ එක අන්තිමට දාන්න. සාමාන්‍ය විදිහට අපිට game එක අවුලක් නැතුව ගේම් එක ගහ ගන්න පුළුවන්. PUBG, Free Fire වගේ දේවල් ටික අනිවාර්යෙන් ප්ලේ කරන්න පුළුවන්. මම ඒක ඉස්සරහට පේනන්න. ඉතින් ඔයගොල්ලෝ ඩරස් එකෙන් මේක නම් ගාන අඩුවක් නැහැ. මොබයිල් එකේ සහ PC එකේ දෙකෙන්ම આવුත් එම ඔයගොල්ලන්ට මේ ගන්නටම තමයි බලන්න පුළුවන්. ඔයගොල්ලෝ ඩරස් එකට ඇවිල්ලා ගහන්න mouse and keyboard connect to mobile කියලා. ඒක ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ items ගොඩක් පෙන්නනවා. මෙතනදී ඔයගොල්ලෝ මෙතනින් මෙන්න මේක කොක්කෝ කියන එක කොක්කෝ M1pro mobile controller කියන එක තමයි මේක. මෙන්න මේක තමයි item එක. හරිද? KOKKO M1pro mobile controller game and keyboard mouse converter PUBG mobile controller gamepad 5.0 adapter කියලා තියෙනවා. මම මේක setup කරන විදිහ වීඩියෝ එක ඉස්සරහට දාන්නම්. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට මේ මුළු combo pack එකම අර ගන්නවා නම් මේක මෙතනදී පෙන්නන්නේ නැහැ. බයිට් නව් කරොත් එහෙනම් මේ සම්පූර්ණ කියන්නේ මෙන්න මේ ඔක්කොම ටික. කීබෝඩ් එකේ මවුස් එකේ මේ අයිටම් එකේ තුනම ගන්න පුළුවන් රුපියල් 18000ක් වෙනවා. ඒක ඉතින් එහෙම නැතුව ඔයගොල්ලන්ට මෙන්න මේ අයිටම් එක විතරක් ගන්න පුළුවන් 2985ට මේ දවස්වල අඩුයි. මේක නැත්නම් 4000 ගණක් වෙනවා. මේක ඇති තව මෙතන 4000 ගණක් වෙනවා මෙතනදී බැලුවොත් එහෙම. ඉතින් මේ ඒකේ නෙවෙයි ඒකම නෙවෙයි ඒ වගේ වෙන අයිටම්ස් ටිකක් මීටර පොඩ්ඩක් ගන්න වැඩි අයිටම්ස් මේ තියෙන්නේ මේ. ඒවා 4000 ගණන් කරනවා. ඉතින් මේක 4000 ගණන් එක 2000 ගණන් අඩු කරලා තියනවා කියලා තමයි දාලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතනදී කමෙන්ට් බලා ගන්න පුළුවන් ඔක්කොම සුපිරි කියලා තියෙනවා. මේ සුපිරි ප්‍රොඩක්ට් එක මම ඒක පෙන්නන්නම් ඉස්සරහට වීඩියෝ එකේදී. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට මේක අඩුවට 2985ට අරගන්න පුළුවන්. මම මේ වීඩියෝ එක දාන දවස නොවැම්බර් 21 මේක රෙකෝඩ් කරන්නේ දෙසැම්බර් 31. සමහරක් විට මේක ජනවාරි වලට આવුත් එම සාමාන්‍ය පොඩි ප්‍රමාණයක් වැඩි වෙන්න පුළුවන්. අනිවාර්යෙන් පොඩ්ඩක් බලලා මේ අයිටම් එක ඔයගොල්ලන්ට අරගන්න පුළුවන් බජට් එකනේ. අඩු ගානකට තියෙන හොඳ ඩිවයිස් එකක් මේක. ඉතින් මේකේ රිවිව් කරන්න කියන්නේ ඔන්න ඔය ටික තමයි තියෙන්නේ. මෙතනදී ඔයගොල්ලෝ ඩිස්ක්‍රිප්ෂන් එකට ආවට පස්සේ මේ විස්තර ටික බලා ගන්න පුළුවන්. මම සෙටප් කරන්නදී මම කියන්නම්. මෙතන තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක ඔයගොල්ලන්ට මේක කියවලා බලන්න පුළුවන්. මේක අපිට කේබල් එක හම්බ වෙනවා, ප්‍රොඩක්ට් එක හම්බ වෙනවා. ඉතින් මේ තියෙන්නේ අයිටම් එක. මෙන්න මේක තමයි බාණ්ඩේ. ඔය තියෙන මෙතන අපිට මෙතන මෙන්න මේ මවුස් එකේ ඒක ඔයගොල්ලන්ට පේනවා ඇති. මේකත් එක්ක අපිට පොඩි ඩේටා කේබල් එකක් හම්බ වෙනවා. ඒක මෙතනට කනෙක්ට් කරලා නෑ ඒක හයි කරන්න තියෙන්නේ මෙතනට. මෙතන උඩ ෆෝන් එකක් තියෙනවා. අන්න එතන මෙතන තියෙන USB hub එකක්. ඒ USB කේබල් එක මෙතනට හයි කරන්න ඕනේ. ඒ කේබල් එකේ අනිත් පැත්ත මොබයිල් එකට හයි කරන්න ඕනේ. ඉතින් මෙතනට මවුස් එක හයි කරන්න පුළුවන්. මෙතන කීබෝඩ් එක හයි කරන්න පුළුවන්. මෙතන පවර් එක. ඒ කියන්නේ මෙතනට ඕගොල්ලෝගේ type C port එක මම මෙතන තියෙන්නේ. මොකද charger එකට හරි computer එකට කේබල් එක ගහලා උතන කනෙක්ට් කරන්න තියෙන්නේ. එච්චරයි තියෙන්නේ. ඊට පස්සේ app එකක් තියෙනවා download කරගන්න. ඒක මේක පිටිපස්සේ තියෙනවා QR code එකක්. ඒක scan කරලා ඔයගොල්ලන්ට app එක normally දාගන්න පුළුවන්. ඒ ටික මම වීඩියෝ එක ඉස්සරහට ගියාම කියන්න. ඉතින් ඔයගොල්ලන්ට මේක search කරලා ඉල්ල බලන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි ඔකේ තියෙන්නේ. අපි game play බලමු ඉස්සරහට. I think ඔන්න ඔය ටික තියෙනවා විස්තර ටික. මෙන්න මේ තියෙන්නේ මේගොල්ලෝ support කරන game ටික PUBG, Fortnite විදිහට games ගොඩක් මේකෙන් අපිට ප්ලේ කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මතකද මම කලින් දැම්මා ෆෑන් එක, කූලින් ෆෑන් එක. ඉතින් ඒ කූලින් ෆෑන් එක ඒක දැන් ෆෝන් එකේ හීට් වෙනවා නම් ඒ කූලින් ෆෑන් එකත් එක්ක අරගෙන මේකත් අරගත්තාම ඔයගොල්ලන්ට කිසි ප්‍රශ්නයක් නැතුව මොබයිල් එකෙන් ගේම් ගහන්න පුළුවන් ෆෝන් එක හීට් කරගන්න නැතුව. ඉතින් අපි එහෙනම් දැන් කෙලින්ම යන් මේක සෙටප් කරන විදිහේ ඒ විස්තර ටික බලන්න. හරි फ्रेंड्स, ඉතින් ඔන්න දිනවා බාණ්ඩි 2394කට හම්බුනේ. ඔයගොල්ලන්ට මේක දවස් 3-4ක් ඇතුළත ඒ ගෙන්න ගන්න පුළුවන්. ඕඩර් කරලා අපි මේක අන්බොක්සින් බොක්ස් එක නෙවෙයි අපි මේ පැකට් එක කපලා අයිටම් එක එළියට ගමු. ඉතින් මම මේක අද දැන් මේ ටිකේදී ඔයගොල්ලන්ට බලාගෙන යද්දී ඔයගොල්ලන්ට මේක ගැන මේක සෙටප් කරගන්න විදිය සහ පොඩි normal short game play එකක් වගේ එකක් මම දාන්නම් වෙනම ෆෝන් එකෙන් රෙකෝඩ් කරපු එකක්. ඒ කියන්නේ මේ ගේම් එක ගහන්නේ මේ අයිටම් එක සෙට් කරපු ෆෝන් එකේ රෙකෝඩ් කරන එක ස්ක්‍රීන් රෙකෝඩ් එක නැතුව මම රෙකෝඩ් කරලා තින්නේ. ඒක මම මේ වීඩියෝ එක ඉස්සරහට දානවා. ඉතින් ඔන්න ඔය වගේ පොඩි අයිටම් එකක් ඔන්න ඔය විදිහට තමයි හම්බෙන්නේ. ඔයගොල්ලෝ පේන දේ අයිටම් එක තියෙනවා, කේබල් එක තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට mouse and keyboard converter කියලා තියෙනවා. මෙතන පිටිපස්සේ තියෙනවා අපිට සාමාන්‍යයෙන් මේකේ key map ටික ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන් key map ටික. ඔයගොල්ලන්ට ඒක
විදිහට සෙට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් කැමති කීස් ඇඩ් කරගන්න පුළුවන්. අපි මේ ස්ටිකර් අයින් කරලා බලමු නැත්නම් මේ ටික පේන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ ඩිෆෝල්ට් කී මැප් ටික තියෙන. අපිට මේ ටික වෙනස් කරගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඒ කියන්නේ සාමාන්‍ය අපි ගේම් එක ඕපන් කරලා මේකේ තියෙන වෙන මැප් එකක්. ඒ ඇප් එක දාගෙන අපිට පුළුවන් අපේ තියෙන කී මැප් ටික ඒ ටික දාගෙන මේක Bluetooth connect වෙන device එකක්. ඉතින් Bluetooth හරහා තමයි connect වෙන්නේ. ඒ ටික ඕගොල්ලෝ මෙතන විස්තරේ කියවලා බලද්දි ඕගොල්ලන්ට ඒක idea එකක් ගන්න පුළුවන්. ඉතින් අපි මේක අරන් බලමු එළියට. නිකන් normal පොඩි ලස්සන cute pack එකක් තියෙන්නේ. iOS වලට පුළුවන් Android වලට පුළුවන් ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. මේගොල්ලන්ගේ details අර දාලා තිබ්බා අර ඕගොල්ලන්ට පේන්නේ නැති අපි data එකේ බලපු තැන. එතන තියෙන විස්තර ටික එතනින් ඕගොල්ලන්ට ඒක කියවලා බලලා ඒක ගැන idea එකක් ගන්න පුළුවන්. ඉතින් හරි අපි ඒක අයින් කරමු. ඔන්න ඔතන පේන ඇති ඕගොල්ලන්ට අර item එකේ QR code එක තිබ්බා ඒක scan කරගන්න ඕනේ. ඔන්න ඔතන පේන PUBG දිනවනේ PUBG new state පුළුවන්. එතකොට Genshin Impact ද මොකද්ද මගුල පුළුවන්. Free Fire පුළුවන්. Fortnite, Call of Duty, Minecraft ඇතුළු තව games කිහිපයක් ඕගොල්ලන්ට මේක හරහා මොබයිල් එකට මේක කනෙක්ට් කරලා ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි item එක. අර වෙනදී මැද බොත්තමක් තියෙන ඒක නිකන් අර මට මතකයි ගේම් එක සිලෙක්ට් කරන්න තියෙන ගේම් අපිට මේකට ගේම් 8ක් ඇඩ් කරන්න පුළුවන්. ෆෝන් එකේ තියෙන ගේම් 8ක් මේක හරහා අපිට ප්ලේ කරන්න පුළුවන් කියලා තමයි මට මතකයි තියෙන්නේ. ඉතින් ওই විදිහට ඔන්න උතන QR code එකක් තියෙන ඕගොල්ලන්ට පේනදී අන්න ඒක අපි PC එක මොබයිල් එක හරහා ස්කෑන් කරලා මේගොල්ලොන්ගේ ඇප් එක අපේ මොබයිල් එකට දාගන්න ඕනි. මම ඒ ටික ඉස්සරහට පෙන්නන්නම්. දැන් උතනදී ওই චුට්ට ඔයගොල්ලෝ බලාගෙන යන්න ටිකක් normal unboxing කරන ටිකක් තියෙනවා. ඉතුරු විස්තර ටික මම මේ වීඩියෝ එකේ ඉස්සරහදී කියනවා. හින්දා වීඩියෝ කට් කරන්න එපා. බලන් යන්න. ඔයගොල්ලන්ට ඒතර මේක සෙටප් කරගන්න විදිය ගැන සම්පූර්ණ විස්තරේ මේ වීඩියෝ එකේ ඉස්සරහට දානවා. මේ ටික ඕන ඔයගොල්ලන්ට ස්කිප් කරන්න පුළුවන්. ඔන්න ඔක ඉතින් ඔය මම අර කලින් කියපු විදිහට mouse එක keyboard එක set කරන තැන සහ power එක මේව කරගන්න තැන mobile එකට connect කරගන්න තැන ඔන්න ඔය ටික ඔන්න ඔය විදිහට තියෙනවා. මම මේ ටික පෙන්නලා setup කරන තැන ඉඳන් ඉතුරු ටික මම පටන් ගන්නම් කියන්නේ. හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් ඔන්න මේ විදිහට අපි මේක එලියට ගත්තට පස්සේ පොඩ්ඩක් ඉන්න. ඔන්න ඔය විදිහ තමයි තියෙන වයර් ටික හතරවටම ගෙවුවා. මොබයිල් එකට කනෙක්ට් කරා. ඊට පස්සේ item එකට power එක දුන්නා. keyboard එකේ mouse එක set කරා. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේකේ පිටිපස්සේ තියෙනවා QR code එකක්. ඒක අපේ phone එක හරහා scan කරගන්න ඕනේ. ඒ ස්කෑන් කරගත්තට පස්සේ අපි වෙනම සයිට් එකකට යනවා. ඒ සයිට් එකේ තියෙන Android mark එක ඔය iOS device එකකින් කරන iOS mark එකක් තියෙනවා. ඒ සයිට් එකෙන් පල්ලෙහාට වෙන්න. ඔයාලට ඒක හරහා ඒ app එක download කරගන්න පුළුවන්. ඒ සයිට් එක හරහා ගිහිල්ලා app එකක් තියෙනවා. ඒ app එක normally download කරගන්න තියෙන්නේ. ඒක download කරලා ඉවරලා ඒක හරහා උතන තියෙන QR code එක. අන්න ඕක ඔයගොල්ලෝ ස්කෑන් කරගෙන ෆෝන් එකට ඇප් එක දාගත්තට පස්සේ ඔයගොල්ලෝ මේකේ කියන්නේ ඒගොල්ලෝගේ සයිට් එකේ තියෙන වෙන වීඩියෝස් වගේක් ඒක කරන්න ඕනේ පිළිවෙල එහෙම එක්කනේ ස්ටෙප් by ස්ටෙප් වීඩියෝස් වලින් එහෙම කියලා තිනවා. ඔයගොල්ලන්ට ඒක බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට කරන්න පුළුවන්. normal setup එකක් තියෙන්නේ. මේක ඇප් එක දාගත්තට පස්සේ ඒ ඇප් එකට අපේ ෆෝන් එකේ තියෙන ගේම් එක ඇඩ් කරලා එතනින් අපිට ප්ලේ කරන්න තියෙනවා. Bluetooth හරහා කනෙක්ට් වෙන්නේ. ඉතින් ඔය දිනේ Free Fire ගේම් එක මම දාගත්තා. ඔයගොල්ලන්ට මෙතනදී බයි කරගන්න සමහරක් ඒවා ඉතින් අපිට ඇඟිල්ලෙන් අතින් ටච් කරලා ගන්නකොට සමහරක් තැන්වලදී mouse එක වැඩ කරන්නේ නැතුව යනවා. ඉතින් අර fire කරද්දී aim කරද්දී ඒ ටිකේ කිසි අවුලක් නැහැ. key mapping ඕගොල්ලෝ හදා ගන්න ඕනේ කැමති විදිහට දාලා ඒවා ඉතින් ඕගොල්ලෝ දන්නවනේ. ඒක normally key map ටික හදා ගන්න අනිත් ටිකේ කිසි ප්‍රශ්නයක් නැහැ. එතකොට normally අපිට PC එකෙන් game එක play කරනවා වගේ phone එක හරහා game එක play කරලා එහෙම නැත්නම් record කරලා වුණත් ඕගොල්ලෝ YouTube එකට දාන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව phone එක හරහා keyboard එකේ mouse එක මේකට connect කරලා ගහන්න පුළුවන්. දෝ තියෙන app එක. ඔන්න ඔය app එකේදී ඔයගොල්ලන්ට මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේන ඇති දකුණු අත පැත්තේ 8ක් තියෙනවා කොටු 8ක්. එතනට ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ මොබයිල් එකේ තියෙන ගේම් ටික ඇඩ් කරගන්න තියෙන. ඉතින් මම අර විදිහට Free Fire Max එක උකට දාගත්තා. දාගෙන Bluetooth හරහා කනෙක්ට් කරාට පස්සේ තමයි mouse එක keyboard එකයි අපිට වැඩ ගන්න. ඔය mouse එකෙන් හොල්ලන්නේ. ඔයගොල්ලෝ පේන ඇති. ඒ අතේ තියන් ඉන්න හින්දා වැඩි 60 මෙහෙට යන්නේ නැත්නම් ඕක ගානට pad එකේ දීලා 60 කරාම mouse එකයි keyboard එකයි අපිට normally අපිට PC එකෙන් ගහනවා වගේ ගේම් එක මේකෙන් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් ඊටු ටික තියෙන්නේ normal game play එකක්. ඒ කියන්නේ normal මම අර key mapping හදන්න නැතුව මේකේ තිබ්බ default වලින් අපි සාමාන්‍ය විදිහට ප්ලේ කරේ. Google පොඩ්ඩක් ඒක බලාගෙන යන්න. ඒතර උන්ට idea එක ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ අදහස මොකක්ද අනිවාර්යෙන් පල්ලෙන් comment එකක් දාගෙන යන්න මේ වීඩියෝ එකට.
හරි එහෙනම් ඉතින් මම මෙතනින් මේ වීඩියෝ එක නවත්තනවා. කැමති අය ඊටු ටික ඉස්සරහට චුට්ටක් බලනවා නම් බලන්න පුළුවන්. කැමති නම් බලන්න. කැමති අය බයි කරන්න. සුපිරි අයිටම් එකක් අපිට අඩු ගන්නට ගන්න පුළුවන්. හොඳ අයිටම් එකක්. ඉතින් මීටර ලොකු ගණන් වලට සුපිරි අයිටම්ස් තියෙනවා මේ වගේ ඒවා. අපි බලමු ඉස්සරහට ඒවත් අරගෙන අන්බොක්සින් කරලා පොඩි රිවිව් එකක් දාන්න. හරි එහෙනම් ඉතින් වීඩියෝ ගැන මොකද හිතන්නේ අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න යන්න. අනිවාර්යෙන් subscribe කරලා support එක දෙන්න. වීඩියෝ like එකක් දාන්න. වීඩියෝ share කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම සෙට් වෙමු.